වෙනකොට අමු අමුවේ මිනිහෙක් ලේ පිටින් මරාගෙන කෑවන ගරක් කැමි කොයිතරම් රසක්ද? මට අඳින්න ඕන මිනි මස්. අරන් කැමි මට අඳින්න ඕන මිනි මස්. කවදාවත් ඒ වගේ දෙයක් හිතන්න එපා දෙයන්නාස. මගේ අතින් වුණු වැරැද්දට සමා වෙන්න. මම කියන විදියටම වැඩ කටයුතු කරපන් අරන් කැමි. මට මිනි මස් ඕන අරන් කැමි. එපා දෙයන්නාස. මිනිස්සු මරා ගන්න එපා දෙයන්නාස. රටක් රාජ්‍යයක් පාලනය කරන ඔබතුමා ජනතාව මරාගෙන කනවද? නෑ අරන් කැමි. ඔබ මං කියන විදියට වැඩ කටයුතු කරපන්. පලයන් සිරගේ ළඟට. වැලි සිරකාරේ. අරන් ගිහිල්ලා. අන්න පලයන්. මට ඒ දේ කරන්න බෑ. අරන් කැමි. ජනතාව මරාගෙන කන්න බෑ මට. ඔබ ජනතාව මරාගෙන මස් අඩු කරන්නේ නෑ අරන් කැමි. ඔබ කියන විදියට වැඩ කරපන්. පලයන් සිරගේ ළඟට. සිරකාරයෙක් අරන් පලයන් ගංගාව ළඟට. ගිහිල්ලා මරලා ඇටකටු ගංගාවට දාපන්. මස් තෙල් ගෙනලා මුනුසන්ගෙන් සවි කරපන්. අපි දෙන්න විතර මේ රහස දන්නේ. මෙන්න අහිමත. රටට ජාතියට එපා වෙච්ච ඕනේ හිර මං ඔව්. ඈ කුඩුකාරයෝ ගංජාකාරයෝ. ඔව්. හැබැයි මේ රහස අපි දෙන්න පමණයි දන්නේ අර කැවි. කිසිම කෙනෙකුට මේ රහස කියන්න බැහැ ඔබ. රටේට බැරි නම් ඔවුන්ගේ දේ නවත්තන්න උන් මරාගෙන කමු. ඔව්. ඒක තමයි අර කැවි. ඔව්. දැන් ඔව්. පොඩි අවසරයක් ඉල්ලා ගන්න තියෙනවා. මොකද්ද? කාලෙකින් අපේ ගෙදර ගියේ නෑ. මම දන්නවා. ඉතින් කාංචනා බෑද? කාංචනා? ඕකට කිරි ටිකක් දීපන් අප්පා. මේ කාංචනා මුණ ගැහෙන්නේ. කාංචනා මුණ.